අද ජාතිය බලා සිටින වෙලාවක්. ඉතින් රාජකාරිය ඉෂ්ට කිරීම සඳහා වූ අභියෝගය හමුවේ ජනාධිපතිතුමා සහ ආණ්ඩුව පමණක් නෙමෙයි පාර්ලිමේන්තු හා රට බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඒ ක්‍රියාත්මක කරන්නට අප හැමෝම අභියෝගයක් තිබෙනවා. මේ අභියෝගයට යම්කිසි නිශ්චිත මාර්ගයක් යෝජනා වී සැකසී තිබෙනවා. මේ යෝජනාව ග්‍රාමීය පුනර්ජීවනයේ කේන්ද්‍රස්ථානයේ සිට ඉහළට ප්‍රාදේශීය ලේකම් කාර්යාල 330කට අධික ප්‍රමාණයක සහභාගීත්වය හා නායකත්වය ජනාධිපතිතුමා සාර රජයේ බලාපොරොත්තු වෙනවා. අපි සාමාන්‍යයෙන් තිබෙන දෙපාර්තමේන්තුවේ එදිනදා පැවැත්වීම ගැනට වඩා මේ කාර්යය ප්‍රමුඛ ස්ථානයට ගත යුතුයි. දැන් අපි හඳුනාගෙන යනවා හුඟා දෙපාර්තමේන්තු රට පුරා කාර්යාල ආදී හුඟා තියෙනවා. එහෙම අපි මහා ධනස්කන්ධයක් අපේ ආදායමෙන් යොදලා රාජ්‍ය සංස්ථා රාශියක් ලංකාවේ පවත්වාගෙන යනවා. යම් කිසි ඉලක්කයක් ලබා ගන්න ඒ ඉලක්කයකට ලං වෙලා නැහැ. නමුත් පවත්වාගෙන යන්න කියනවා. ඒ පරිවර්තනය කර ගන්නට ඕනේ ලාභේ බවට මේ ආහාර ප්‍රශ්නෙට ගමෙන් මැදිහත් වෙන්නට ඕනකම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය තුලින් මැදිහත් වීමේ ඕනකම අඳුනාගත්තා. දැන් ඒ ක්‍රියාත්මක කිරීමට මූලික වැඩපිළිවෙලක් අවශ්‍යයි. මේ වතු සමාගම් සියල්ලම මේ ජාතික කර්තව්‍යයට ඒගොල්ලන් රජ හුඟා උදව් වෙනවා. තමන්ගේ නිෂ්පාදනක නොකරන භූමි ප්‍රමාණයන් ඵලදායී බවට පරිවර්තනය කරන්න ඒවත් ඇතුළෙම බොහෝ විට පුළුවන්. නැත්නම් එහා පැත්තේ ගමෙන් උදව් වෙන්න පුළුවන්. මේ වගා කළ හැකි භූමිය, මේ වගා නොකළ හැකි භූමිය ආදි වශයෙන් අඳුනාගත්තොත් අපි මේ ආරම්භ කරන සටන ජයග්‍රාහී බවට අපි පරිවර්තනය කිරීමේ වේගය වැඩි කරගන්න පුළුවන්.